එහෙම නෙමෙද? එහෙම නෙමෙද? මේ ලොකු අගමැතිනේ නෙවෙයි. ඇමතියගේ ගෝලයට නීතියක් ඉදිරි කරන්න බයයි. නේද? ඒත් gedarne. ඒත් gedara. ඇයි කාටවත් නීති සාධාරණ නැහැ මේ රටේ? ඒගොල්ලන් නීති ඉදිරි කරන්න දෙන්නේ නැහැ. අපි දන්න අපේ පොලිසිය මහතුරු කටුකුරුඳ අභ්‍යාස විද්‍යාලයට ගිහිල්ලා නේද? නීතිය ගැන හදාරලා අපරාධ පනත හදාරලා නේද? පාන්දර පහට විතර නැගිටලා වයිනෙත්ව කරේ තියාගෙන කිලෝමීටර 7-8 දුවලා හොරු අල්ලනවා කියලා දුවනකොට හිතන්නේ තියි අර්ජුන ලූසියස් පස්සේ පන්නන්නේ කියලා. හරිද? එහෙම හිතලා එනවා පොලිසියට වැඩ කරන්න. කොහෙද වැඩ කරන්න දෙන්නේ? ඔගල දැක්කද මේක මෙලකට බෙලියත් එච්.කෝයි මහත්තයයි සාජන් මහත්තයෝ අතරේ සංවාදයක් තිබුණා. ටෙලිෆෝන් කෝල් එකක් Facebook වල තිබ්බ දැක්කද? සාජන් මහත්තයා කියලා කසිප්පු අල්ලලා එච්.කෝයි මහත්තයානෝ තමුසේ මොකද කරේ? කසිප්පු වෙන. තමුසර කවුද කසිප්පු අල්ලන්න කිව්වේ? නෑ ඉතින් සර් මං ඇල්ලුවා. තමුසර කවුද යන්න කිව්වේ? නෑ ඉතින් සර් මං ගියා. තමුසේ මොකටද ගියේ? නෑ සර් මට ඉතින් ඔත්තුවක් අම්මුණා. තමුසේ මතක තියාගන්නවා නාමල් සර්ුත් කියලා තියෙන කසිප්පු අල්ලන්න එපා කියලා. අන්න වැටි. එතන පොලිසිය මහත්තයා වඩා උඩින් ඉන්නේ කවුද? බෙලියත්ටි. කවුද උඩින් ඉන්නේ? නාමල්. ඊට පස්සේ කියලා මොකද්ද? තමුසේලා මොනවා කරත් මම මේ පුටුවෙන් නැගිටින්නේ ASP වෙලා. එහෙනම් උසස්ම දෙන්නේ කවුද? නාමල්. එහෙම පොලිසියකින් සාධාරණ කිටි වෙනවද? නෑ. එනිසා අපි මේ රට හදනවා. කාට සමාන නීතියක්? අපිට බේරගන්න අපරාධකාරයෝ නෑ. අපිට බේරගන්න කුඩුකාරයෝ නෑ. අපිට බේරගන්න නීති විරෝධී මිනිස්සු නෑ. අපිට බේරගන්න හොරු නෑ. මේ රටේ කාටත් නීතිය සාධාරණ රටක්. පොලිසිය මහත්තයට තමන්ගේ තරුවේ ගෞරවය, තමන්ගේ පටියේ ගෞරවය, තමන්ගේ යුනිෆෝම් එකේ ගෞරවය තියාගෙන වැඩ කරන්න පුළුවන් රටක් හදන්නේ මාලිමාවේ ආණ්ඩුවක් මතක තබා ගන්න. එම හදන්න ඕනේ නැද්ද? මම හදනවා රටක්.